අලිපේර කියන්නේ ඩයට් කරන අයට නැතුවම බැරි සුපිරි කෑමක්. අලිපේර ඊටාම මෘදු විදිහට තමයි අපේ ආමාශයට ඇතුළු වෙන්නේ. එහි තියෙන ස්වභාවික මේදය ආමාශයේ බිත්ති පුරා පැතිරී ගිහින් ආමාශයේ ආරක්ෂිත ස්තරයක් නිර්මාණය කරනවා. මේ මේද ස්තරය ආමාශයේ අම්ලවල බලපෑම අඩු කරලා දැවිල්ල සහ ආම්ලිකතාවය පාලනය කරන්න උදව් වෙනවා. අලිපේර දිරවන්නේ ඉතා සෙමින්. ඒ නිසා ආමාශයේ චලනයන් හරිම සංසුන්ව වෙනවා. සීනි මට්ටම එකපාරටම ඉහළ යන්නේ නැතුව ශක්තිය ක්‍රමයෙන් මුදා හරින නිසා අපිට දවස පුරා ක්‍රියාශීලීව ඉන්න පුළුවන්. ඒ වගේම සෞඛ්‍ය සම්පන්න මේදය මගින් විටමින් වර්ග උරා ගැනීම වේගවත් කරලා අපේ ජීර්ණ ක්‍රියාවලියත් කාර්යක්ෂම කරනවා. එතකොට අපේ ආමාශය දෙන දැන් බඩ පිරිලා කියන පණිවිඩය මොළයට පැහැදිලිව යන නිසා අපේ අනවශ්‍ය කෑම රුචියත් පාලනය වෙනවා. අලිපේරවල තියෙන තන්තු මගින් බඩ පිපීම වගේම මලබද්ධය ඇතිවීම වළක්වලා ජීර්ණ පද්ධතියේ චලනයන් පහසු කරනවා. වර්ක්අවුට් එකට පස්සේ එන බඩගින්න පාලනය කරගෙන ඇඟේ ශක්තිය තියාගන්න අලිපේර තරම් තවත් දෙයක් නැහැ. ශක්තිමත් ජීවිතයකට ඔයාගේ ඩයට් එකටත් අදම මේ පළතුර එකතු කරගන්න. තවත් මේ වගේ ටිප්ස් දැනගන්න මාව ෆලෝ කරන්න.